ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ආහාර පාන හදා ගන්නකොට අපිට පාවිච්චියට ගන්න පුළුවන් ලාභම ඉන්ධනය තමයි LP gas කියන්නේ. ඒ නිසා දර හැරුණම කාන්තාවන් විශේෂයෙන්ම නාගරික ගෘහණියන් වැඩි දෙනෙක් පාවිච්චි කරන්නේ LP gas. ගෑස් එකක් වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් නිසා කාන්තාවන් වන අපි ගෑස් භාවිතයට පුරුදු වෙලා ඉන්නවා. ඉතින් ගෑස් එකක් පාවිච්චි කරලා කෑම හදාගන්න එකත් හරිම ඉක්මනට කරගන්න පුළුවන් නිසා තමයි ගෑස් භාවිතයට කොට දෙනෙක් පුරුදු වෙලා ඉන්නේ. ඒ නිසා ගෑස් ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. ඒක අපිට ගොඩක් වැදගත්. ඉතින් මම අද කතා කරන්න හිතුවේ වඩා වැඩි කාලයක් ගෑස් එකක් පිරිමහගෙන පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ කාරණා ගැන සැලකිලිමත් වෙලා වැඩි අවධානයක් යොමු කරලා මේ විදිහට ගෑස් එක පාවිච්චි කරොත් මාස 2මාරක් 3ක් වගේ කාලයක් අපිට ගෑස් එක පාවිච්චි කරන්න පුළුවන් හැමදාම කෑම හදලත්. ඉතින් පළවෙනි කාරණාව තමයි ගෑස් එක පිරිසිදුව තබා ගැනීම. ඉතින් ගෑස් එක පිරිසිදුව තබා ගැනීම කියන කාරණේදීත් ගෑස් අපතේ යාම අපිට වළක්ව ගන්න පුළුවන් වෙනවා. ලිප පිරිසිදුව තබා නොගැනීමෙන් උදුනේ දැල්ල පිටවන සිදුරු උදුනේ දැල්ල පිටවන සිදුරු තියෙන අන්න ඒ වගේ කුණු රොඩි වලින් ඒව වැහිලා ගියාම ගෑස් දහනය අකාර්යක්ෂම වෙනවා. ඒ වගේ මේ සිදුරු විශාල වෙන්න පුළුවන්, කැඩිලා යන්න පුළුවන්. ඒ නිසා ගෑස් දහනය අකාර්යක්ෂම වෙනවා. ඒ වගේ සිදුරු විශාල වෙලා කැඩිලා තියෙනවා නම් ඒ බර්නරය අලුතෙන් සවිකරන එක ඉතාමත් වැදගත්. දෙවෙනි කාරණේ විදිහට මම අද කතා කරන්න හිතුවේ ධාන්‍ය වර්ග අපි උයන්න ගන්නකොට තම්බන්න ගන්නකොට ඒවා ජලයේ දාලා අපිට රැයක් වගේ පොකවලා ගන්න පුළුවන් නම් ඒ වගේ ආහාර ඉතා ඉක්මනට අඩු කාලයකින් අපිට උයා ගන්න පුළුවන් වෙනවා. දැන් කඩලේ වගේ දේවල් මුංගට කව්පිය වගේ දේවල් රැයක් වගේ පොඟවලා ගන්න පුළුවන් නම් ඉතා අඩු කාලයකදී අපිට ඒක තම්බ ගන්න පුළුවන්. විශේෂයෙන්ම ප්‍රෙෂර් කුකර් එකක් භාවිතා කරන්න පුළුවන් නම් මේ ගෑස් එක ගොඩක් අපිට ඉතිරි කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි නෝමල් භාජනයක දාලා නෝමල් වලඳක දාලා කඩල ටිකක් තම්බනකොට පැය භාගයක් යනවා නම් ප්‍රෙෂර් කුකර් එකේ දාලා අපිට විනාඩි 5න් වගේ කඩල ටික තම්බ ගන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා හැම ගෙදරකම ප්‍රෙෂර් කුකර් එකක් තියෙන එක හරිම වැදගත්. අපිට මේ ගෑස් ඉතුරු කරගන්න ඒක ගොඩක් පිටුවහලක් වෙනවා. තුන්වෙනි කාරණේ විදිහට මම කතා කරන්න හිතුවේ දැන් අපි කෑම හදන්න ගන්න වලන් තියෙනවනේ යන්නේ වලන් වල ප්‍රමාණයත් ගොඩක් වැදගත් වෙනවා මේ ගෑස් අර පිරිමැස්මෙන් පාවිච්චි කිරීම සම්බන්ධයෙන් කතා කරනකොට. දැන් අපි ආහාර ස්වල්පයක් උයන්න විශාල භාජනයක් ගත්තොත් ඒක රත් වෙන්න විශාල තාපයක් වැය වෙනවා. එතකොට ගෑස් විශාල ප්‍රමාණයක් අපතේ යාමක් සිද්ධ වෙනවා. ඒ නිසා ඒ ගැන ඔයාලගේ අවධානය යොමු කරන්න. ඒ වගේම තමයි ලිපේ ප්‍රමාණයට වඩා කුඩා භාජනයක් තෝරගන්න කිනුත් අවාසියක්මයි අපිට සිද්ධ වෙන්නේ. උදුනෙන් නිකුත්වන තාපයේ වැඩි ප්‍රමාණයක් නිකරුණේ දහනය වීමක් සිද්ධ වෙනවා. එතකොට වාතයටත් මුසු වෙනවා. ඒක අකාර්යක්ෂම දහනයක්. ඒක ඇත්තටම අපිට ගෑස් එක ගොඩක් කල් පාවිච්චි කරන්න හිමුණාම අමාරු වෙනවා. ඒ වගේම තමයි මැටි භාජන අපි හොදලා ලිපේ තිබ්බම ඒ වගේ තියෙනවා වතුර. ඉතින් ඒ වතුර ටික හිඳෙන්න ගොඩක් වෙලා යනවා. එතකොට සිද්ධ වෙන්නේ අනවශ්‍ය ගෑස් දහනයක් සිද්ධ වෙන එක. ඒ නිසා මැටි භාජන අපි හොදලා ලිපේ තියනකොට පිරිසිදු රෙදි කෑල්ලකින් පිහදලා අපිට ලිපේ තියාගන්න පුළුවන් නම් ඉක්මනටම අපිට භාජනේ රත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි උයන්න අවශ්‍ය දේවල් එකවර ලෑස්ති කරගන්න ඕන. දැන් අපි හිතමු හට්ටිය ලිපේ තියලා ඔන්න තෙල් ටිකක් දාලා ඒක රත් වුණාට පස්සේ කරවල ටික කපලා නැත්තම් ඔන්න තෙල් ටික මේ ගොඩාක් වෙලා රත් වෙනවා. එතකොට අනවශ්‍ය ගෑස් දහනයක් තමයි සිද්ධ වෙන්නේ. ඊට පස්සේ කරවල ටික කපලා ඉවර වෙලා ඒක දාලා ඔන්න ලුණු ටික කපලා නැහැ. ඊට පස්සේ කරවල ටික වැඩිපුර පිච්චිලා. ඒ නිසා ඔයාලට පුළුවන් නම් උයන්න අවශ්‍ය කරන දේවල් එකවර ලෑස්ති කරලා පොඩි තැටියක වගේ තියාගන්න අපිට ඉක්මනට උයා ගන්න පුළුවන් වෙනවා. ඒක කාලයක් ඉතුරු වීමක් වෙනවා. අනිත් එක තමයි ව්‍යංජන වර්ග 2-3ක් හදනවා කියලා. එතකොට මේ දේවල් එකවර ලෑස්ති කරලා තියාගන්න පුළුවන් නම් එකක් උයලා ඉවර වෙච්ච ගමන් ඒක ලිපෙන් අයින් කරලා අනිත් එක තියන්න පුළුවන්. එතකොට ලිප ඕෆ් කරනකොට ඔන් කරනකොටත් දහනය සිද්ධ වෙනවා
ගෑස් දහනය සිද්ධ වෙනවා. ඒ නිසා ඔන් ඕෆ් කරන එක ගැනත් සැලකිලිමත් වෙන්න වෙනවා අපිට. අනිත් එක තමයි කෑම ඕවර් කුක් වෙන්න දෙන්න එපා. ඒ කියන්නේ අපි විනාඩි 20න් හදාගන්න තියෙන කෑම එක විනාඩි 40ක් 45ක් වගේ ගන්න එපා උයන්න. වෙන වැඩ කර සමහරට අමතක වෙන්න පුළුවන්. එහෙම කරන්න එපා. එතකොට ලොකු ගෑස් ප්‍රමාණයක් අපතේ යනවා. දැන් චිකන් වගේ පොලොස් වගේ ඒ වගේ දෙයක් හදනකොට විනාඩි 20න් විනාඩි 15න් හදාගන්න පුළුවන් දේ සමහර වෙලාවට පැය භාගයක් විනාඩි 40ක් වගේ ලිපේ තෙල් තියන්න පුළුවන් අඩු ගින්දරේ වුණත්. එතකොට වෙන්නේ ගෑස් අපතේ යාමක් තමයි. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. මේ කාරණා ටික ගැන සැලකිලිමත් වුණොත් අපිට අර පිරිමැස්මෙන් ගෑස් පාවිච්චි කරලා ගෑස් එක මාස 2කමාරක් 3ක් විතර පාවිච්චි කරන්න පුළුවන් හැමදාම උයලත්. ඉතින් ඇත්තටම ගෑස් මේ දවස්වල ගොඩක් ගණන්. ඉතින් මම කියන්නේ දරලිපක් පාවිච්චි කරන්න පුළුවන් ඒ පහසුකම හොඳට තියෙන කෙනෙක් නම් දර හොයාගන්න පුළුවන් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දරලිප පාවිච්චි කරන්න. දරලිපේ හදන කෑමත් හරිම රසයි. ඒ වගේම අපේ ශරීර සෞඛ්‍යයටත් ඒක හොඳයි. නමුත් නාගරිකව ඉන්න අයට එහෙ පහසුකම් නැහැ. ඉතින් එයාලට ගෑස් එක තමයි තියෙන එකම විසඳුම. ඒ නිසා මම හිතුවේ මේ කාරණා ටික ඒ වගේ කෙනෙක්ට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද අපිට මගේ අමතක වෙන කාරණා ටිකක් තමයි මේක අපේ කාර්යබහුලත්වයත් එක්ක. ඒ හින්දායි මට ටිකක් මේක මතක් කරන්න හිතුනේ අද සමාජයේ තියෙන තත්ත්වෙත් එක්ක. එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා මම අනිවාර්යෙන්ම විශ්වාස කරනවා. එහෙම වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවටත් මේ පිළිබඳව දැනුවත් වෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් තවත් දවසක කමෙන්ට් මෙන්න. ඔයාලට සුබ දවසක්.